Hello, welcome back to my YouTube channel Nalaka Dinesh with English. Today I am going to discuss about has have කියන model verbs. නැත්තම් අපි කියමු auxiliary verbs භාවිතා කරන ආකාරය පැහැදිලි කරන්න. මන් දුවේ පුතේ ඉස්සල්ලා වීඩියෝ ක්ලිප් එකක් කතා කළා යම් කිසි තැනක ඉන්නවා තියනවා කියන්න. ඒ කියන්නේ ඉන්නවා කියන්නේ සප්‍රාණික, තියනවා කියන්නේ අප්‍රාණික. එහෙම යම්කිසි තැනක යම්කිසි කෙනෙක් ඉන්නවා යම්කිසි දෙයක් තියෙනවා කියන්න there is singular නම් there is plural නම් there are භාවිතා කරන ආකාරය ඔයගොල්ලන්ට පැහැදිලි කළා. හරි? යම්කිසි කෙනෙක් නැත්නම් යම්කිසි දෙයක් ඒ අවිනිශ්චිත දෙයක්. ඒ නිශ්චිත දෙයක් තියෙනවා සහ ඉන්නවා කියන විදිහත් මම ඒ වීඩියෝ ක්ලිප් එක කතා කළා. අද මම කතා කරන්න යන්නේ පුතේ යම්කිසි දෙයක් යම්කිසි කෙනෙකුට තියෙනවා නැත්තම් යම්කිසි කෙනෙක් යම්කිසි කෙනෙකුට ඉන්නවා සප්‍රාණික නම් ඉන්නවා අප්‍රාණික නම් තියෙනවා කොහොමද අපි කියන්නේ කියලා. හරි? ඒකට යූස් කරන්නේ ඉංග්‍රීසියෙන් නම් has have. ඒ කියන්නේ singular නම් has, plural වුණොත් ඒ subject එක plural වුණොත් have. අපි මේ උදාහරණ බලමුකෝ. මම ඉස්සෙල්ලා කතා කළා යම්කිසි දෙයක් හෝ යම්කිසි කෙනෙක් ඉන්නවා. අපි උදාහරණයක් ගමු. there is a car under the tree. ගහ යට කාර් එකක් තියෙනවා. කොහොමද අපි කියන්නේ? there is a car under the tree. ඒක මම කතා කරලා ඉවරයි. අද මම කතා කරන්නේ පුතේ යම්කිසි කෙනෙකුට යම්කිසි දෙයක් තියෙනවා. නැත්තම් යම්කිසි කෙනෙකුට යම් කෙනෙක් ඉන්නවා. අපි උදාහරණයක් කතා කරමු. I have a car. මට කාර් එකක් තියෙනවා. I have a son. මට පුතෙක් ඉන්නවා. නේ? එතකොට සිංහලෙන් නම් අප්‍රාණික නම් තියෙනවා, සප්‍රාණික නම් ඉන්නවා. හැබැයි ඉංග්‍රීසි වල නම් has have use කරන්නේ. ඒක singular subject එක singular වුණොත් has, subject එක plural වුණොත් have. right. අපි ඉදිරියට යමු. කොහොමද මේවා යූස් කරන්න කියලා. එතකොට මං සබ්ජෙක්ට් එක I we you they ඒගොල්ලෝ එක්ක have positive ඇතනාර්ථේ have, negative වුණොත් don't have. ඒ වගේම it, he, she, කමල් නැත්නම් cat ඒ වගේ ඒවා එක්ක singular නිසා has, negative form එකේ පුතේ doesn't have, doesn't has නෙමෙයි, doesn't have, doesn't have, it doesn't have, it doesn't has නෙමෙයි. හරි? singular subject එක වුණොත් නැත්නම් අර්ථයේදී doesn't have. right. අපි ඉදිරියට යමු. කොහොමද මේ has have auxiliary verb වෙනස් වෙන්නේ වර්තමානයේදී, අතීතයේදී සහ අනාගතයේදී කියලා. මට කාර් එකක් තියෙනවා. මේ වර්තමානයේ දැන් මට කාර් එකක් තියෙනවා. I have a car now. I have a car. මට මේ දැන් කාර් එකක් තියෙනවා. I have a car. මට කාර් එකක් තිබුණා. I had a car. I had a car. මට කාර් එකක් තිබුණා ඒ දවස්වල. I had a car at that time. අනාගතයේදී කොහොමද කියන්නේ? මට කාර් එකක් තියේවි. නුදුරු අනාගතයේදී. ඒ කියන්නේ ලබන අවුරුදු දිහා ගන්න බලාපොරොත්තු වෙන. එතකොට කියනවා I will have a car. I will have a car in the near future. නුදුරු අනාගතයේදී මට කාර් එකක් තියේවි. I will have a car in the near future. එතකොට වර්තමානයේ have. අතීතයේ වුණොත් auxiliary verb එක had. අනාගතයේ වුණොත් will have. right. අපි ඊළඟ උදාහරණ බලමු. මෙන්න මේ ඇය මේ she කියන එක දාලා කොහොමද she කිව්වොත් singular subject එකක්. කොහොමද වර්තමානයේ, අතීතයේ සහ අනාගතයේ ඇතනාර්ථේ, නැතනාර්ථේ, ප්‍රශ්නාර්ථේ සහ නැතන ප්‍රශ්නාර්ථේ කොහොමද ඒවා වෙනස් වෙන්නේ කියලා වාක්‍ය හදන විදිය. right. අපිට කියන්න ඕනි ඇයට කාර් එකක් තියෙනවා. මේ අක්කට මේ ඉන්නේ කෙනාට කාර් එකක් තියෙනවා. එයා දැන් කාර් එකක් අරගෙන යනවා. එතකොට ඇයට කාර් එකක් තියෙනවා කියන්නේ කොහොමද? she has a car. she කියන එක singular subject එකක්. එහෙනම් use කරන auxiliary verb එක has. එතකොට ඇයට අයිති දෙයක් belongs, අයිතියක් හංගවන්න
මං කිව්වා has have use ගන්න. එහෙනම් she has a car. ඇයට කාර් එකක් තියෙනවා. ඇයට කාර් එකක් නැහැ. she doesn't have a car. මෙන්න පුතේ වෙනස. she doesn't has නෙමෙයි. she doesn't have a car. ඇයට කාර් එකක් නැහැ. does she have a car? ඇයට කාර් එකක් තියෙනවද? doesn't she have a car? ඇයට කාර් එකක් නැද්ද? ඔන්න වර්තමානයේ කොහොමද වෙනස් වෙන්නේ කියලා. නැතයනාර්ථය සහ ප්‍රශ්නාර්ථ හදද්දී. ඊළඟට අතීතය බලමු. she had a car. ඇයට කාර් එකක් තිබුණා. ඇයට කාර් එකක් තිබුණා. she had a car. ඇයට කාර් එකක් තිබුණේ නැහැ. she didn't have a car. එතනදී didn't නෙමෙයි පුතේ didn't. she didn't have a car. ඇයට කාර් එකක් තිබුණේ නැහැ. ඇයට කාර් එකක් තිබුණාද? did she have a car? ඇයට කාර් එකක් තිබුණේ නැද්ද? didn't she have a car? ඒ අතීතේ. ඒ වගේම අනාගතේ කොහොමද will have use කරන්නේ? she will have a car. ඇයට කාර් එකක් තියේවි. ඇයට කාර් එකක් නොතියේවි. she won't have a car. එතන බුදුවේ පුතේ will not කියන එක තමයි want කියලා කෙටි යොදුමක් දාලා තියෙන්නේ. she won't have a car. ඇයට කාර් එකක් නොතියේවි. will she have a car? ඇයට කාර් එකක් තියේවිද? won't she have a car? ඇයට කාර් එකක් නොතියේවිද? right. ඔන්න අනාගතේ. right. පැහැදිලි නේද? හරි. ඊළඟ පොඩි කාරණයක් පුතේ මේ බ්‍රිටිෂ් අය ප්‍රොනවුන්ස් කරන්නේ have කියන එක have. නමුත් ඇමරිකන් අය මේ have කියන එක ප්‍රොනවුන්ස් කරන්නේ have කියලා. මෙන්න මෙහෙම. she has a car. ඇයට කාර් එකක් තියෙනවා. she doesn't have a car. does she have a car? doesn't she have a car? she had a car. she didn't have a car. did she have a car? didn't she have a car? she will have a car. she won't have a car. will she have a car? won't she have a car?